කලින් ඇවිල්ලා මේකේ ක්ෂේත්‍ර පරීක්ෂාවක් කරලා මේකේ කොළ කොටේ ඇවිල්ලා තිබ්බ වගාවක්. ඉතින් ඒ වගාවට අපි මේ මිස්ටර් මේක යූස් කරන්න දුන්නා. මේකේ මොකද්ද ප්‍රගතිය කියලා බලන්න අපි දැන් අම්පාරේ යන ගමන් මිස්ටර් කතා කරලා වගාව බලන්න ආවෙන් පස්සේ මිස් කතා කරලා මේකේ තව කෙනෙක්ට දැනගන්න මේක කියන්න කියලා තමයි මිස්ගේ අදහස තියෙන්නේ. මොකද්ද මිස් මේකේ අපේ ෆෝර් එකත් එක්ක දැකපු වෙනස කියලා ඇත්ත අදහස පොඩ්ඩක් කියන්නකෝ. ඇත්තටම කලින් එද්දි ගොඩක් චූටි පැල තිබ්බේ. මං ඊට පස්සේ මේක ඇවිල්ලා දවස් 4කින් විතර වගේ තමයි ජිප්ටියොන් එක ගහන්න ගත්තේ. ගහලා දවස් 5ක් වගේ වෙනකොට තිබ්බ තත්ත්වයට වඩා හොඳ සාර්ථකත්වයක් බලා ගන්න. ඒ කියන්නේ කොළ කොටේ ඇරිලා වගේ කොළ කොටේ ඇරිලා ගහ ටිකක් හැදිලා වර්ධනය වෙලා එනකොට ටිකක් කහ පාටට වගේ තමයි තිබ්බේ. දැන් ටිකක් අර නිල්ල ගහලා කොළ හොඳටම මේ වෙලා දැන් ඊට පස්සේ මං දෙවෙනි වතාවටත් මේක ආයෙ පාවිච්චි කරා. ඒ කියන්නේ සති දෙකයි, ඒ කියන්නේ දවස් 10න් වගේ තමයි දවස් 10න් වගේ. දවස් 10න් වගේ තමයි ආයෙ දෙවෙනි වතාවටත් ගැහුවේ. හරි. ලෙඩ ගැන? කලින් කොළ කොටේ ගොඩක් ඇවිල්ලා තිබ්බා. දැන් කොළ කොටේ ගොඩක් අඩු වෙලා. කන්ට්‍රෝල් එකක් තියෙන. ඒ කියන්නේ පෝරක් වගේම අරකත් කන්ට්‍රෝල් එකක් තියෙනවා.